හලෝ ආයුබෝවන් කොහොමද? ඉතින් මේ පාර ඉන්නවා විකුණන්න බ්‍රාහ්ම පැටව් ඉන්නවා, බෙන්ටෙන්ලා ඉන්නවා. එච්චරයි. තව කීප දෙනෙක් ඉන්නවා උන් දෙන්නේ නෑ. ඉතින් අපි බලමු විකුණන පැටව් සෙට් එක. මේගොල්ලෝ හිතන්නේ මං කෑම දාන්න එනවා කියලා. උන් කෑ ගහනවා දැක්කනේ. හායි ළමයි. මෙන්න මේ කට්ටියව තමා විකිණීම සඳහා ඉන්නේ. ඉතින් බල්බ් එක දාලා දෙන්න පේන්නේ නෑනේ. ඔන්න හරියටම මාසයයි. උදේ කෑම දුන්නා. දැන් කෑම කාලා ඔහෙම ඔය ඉන්නේ. නෙගටිව් නම් එක්කන ඉන්නේ. හායි මල්ලි. මොකද කියන්නේ? බ්‍රාහ්ම එක පැටියෙක් මාසේ පැටියෙක් වෙනවා රුපියල් 1000ක් එක පැටියෙක් ඈ. ජෝඩුව 2000යි බ්‍රාහ්මා. බෙන්ටෙන් නම් 400 ගානේ දෙන්නම් එක පැටියෙක්. තව ඉන්නවා මේ කොණ්ඩේ ඉස්සිලා හතර පහ දෙනෙක්. එයාලා දෙන්නේ නෑ. එයාලා මං තියාගන්නවා. එයාලා හතරක් වගේ තමා ඉන්නේ. හතරයි ඔව්. දෙකයි තුනයි දැනට පේනවා හතරක්. හතරයි පහයි පොලිස් කැප්ලාද කොහෙද? පහක් ඉන්නවා. ඒ පහ දෙන්නේ නෑ. කොණ්ඩ කිකිලියෝද පොලිස් කැප්ලාද දන්නේ නෑ. මේ සෙට් එක තමයි ඉන්නේ. පොඩ්ඩක් ඉන්න බල්බ් එක ඔෆ් කරමු. හරි මේ දැන් හොඳට පේනවා. ඔන්න මෙන්න මේ සෙට් එකේ ඉන්නේ මාසයයි දැන් වයස. මේගොල්ලෝ තමයි විකුණන්න ඉන්නේ. මගේ නම්බරේ දාන්න. ගම්පොළ අවට මේ කුකුල් පැටව් ගන්න ඕන නම් මට කෝල් කරන්න. බෙන්ටෙන් බ්‍රාහ්මා මේගොල්ලෝ තමයි දෙන්නේ. හරි එහෙනම් අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනතුරු අපිත් එක්කම රැඳී සිටින්න.